හොඳයි හැමෝටම සුබ දවසක් වේවා. ඉතින් ගොඩ කාලයකට පස්සේ තමයි මේ වීඩියෝ එකක් කරන්නේ. මොකද පසුගිය දවස්වල විවිධ වැඩ යෙදුණා. ඉතින් විවිධ දේවල් නිසා විවිධ විදිහේ වැඩ යෙදුන නිසා තමයි මට මේ වීඩියෝ එකක් කරගන්න බැරුණේ. හැබැයි අද ඉඳන් මේ දැන් ඉඳන් මම දවස ගානේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න තීරණය කරා. මටම අභියෝගයක්. මටම ටාගට් එකක් දුන්නා. ඉතින් ඒ නිසා ඔයාලට මෙතන ඉඳන් ඉස්සරහට අපේ channel එකකින් ඒ කියන්නේ e-future institute channel එකකින් ඔයාලට මේ e-money content වගේම මේ online business එක පටන් ගන්න කොහොමද, ඒ business වලට අදාළ motivation, ඊට පස්සේ එක කට්ටිය case studies මොනවද, මේ වගේ ලොකු විෂය පරාසයකින් ඔයාලට කරුණු දැන ගැනීම, ඔයාලට information collect කර ගැනීම හැකියාව අද ඉඳන් ඔයාලට ලැබෙනවා. ඉතින් අද අපි පටන් ගන්න ඕන අලුත්ම සීරීස් එකක්. මම මේ සීරීස් එක කලිනුත් කරන්න දිගින්දිගටම කරන්න හිටියට වෙලාව නැති වුණා. දැන් ඉඳන් වෙලාව තියෙනවා. ඉතින් අපි මේකෙදි කරන්නේ මේ සීරීස් එකේ නම තමයි e-future online money making methods. හරිද? මේකෙදි අපි ඔයාලට කියලා දෙන්නේ ප්‍රායෝගිකව practically ඔයාට online හරහා මාර්ගගත ක්‍රම ඔස්සේ මුදල් උපයන සරල ක්‍රම පිළිබඳව අපි කොහොමද මේක පටන් ගන්නෙ. ඒ කියන්නේ අපි එක ටොපික් එකක් ගන්න, ටොපික් එක කොහොමද පටන් ගන්නෙ කියලා අපි ඔයාලට කියලා දීමක්. එහෙම නැත්නම් මඟ පෙන්වීමක් තමයි අපි මේ වීඩියෝ සීරීස් එකේදී කරන්නේ. ඉතින් මේක ඇවිල්ලා මේ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් අද අපි පළවෙනි වීඩියෝ එකෙන් කතා කරන්නේ ඇෆිලියේට් මාකටිං වලින් කොහොමද සල්ලි හොයන්නේ කියලා. ඇෆිලියේට් මාකටිං සල්ලි හොයන්න පුළුවන් ක්‍රම මොනවද? කොහොමද හොයන්නේ? මොකක්ද පාත් එක? අද කතා කරමු ඒ ගැන. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. E-Future Institute. Right. Affiliate marketing කියද්දී ගොඩක් අය පටල ගන්න තැන් කිහිපයක් තියෙනවා. හරිද? ගොඩක් අය මේක අල්ලගන්නේ මේ වැරදි තැන් වලින්. ඒ කියන්නේ සමහර පිරිසක් හිතාගෙන ඉන්නවා මේ affiliate marketing කියන්නේ network marketing වලට. නැත්තම් ඊට පස්සේ කොහොම හරි අන්තිමට ඕක ගිහිල්ලා කොහෙන් හරි නතර වෙන්නේ මේක ඇත්තටම පිරමීඩ් එක ගන්නේද කියලා. නැත. මම කලින් අපේ වීඩියෝ ලෙසන්ස් වල අපි සෑහෙන වශයෙන් අපි පිරමීඩ්ස් ගැන කතා කරලා තියෙනවානේ. හරිද? ඔන්ලයින් ස්කෑම්ස් ගැන කතා කරලා තියෙනවා. ඉතින් පිරමීඩ් එකක් කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති අනිවාර්යෙන් මේ වීඩියෝ ලෙසන්ස්, ඒ වීඩියෝස් බලපු කට්ටිය. ඉතින් පිරමීඩ් එකකදී අනිවාර්යෙන් සැලකිය යුතු කියන්නේ විශ්වාස කරන හැකි මට්ටමේ ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙන්න ඕන. ඊට පස්සේ අපි තව කට්ටිය එකට සම්බන්ධ කරන්න ඕන. හරිද? ඒ කියන්නේ සමහර විට ඒ ඔයා සම්බන්ධ කරන දේ එක්ක භාණ්ඩයක් හරි සර්විස් එකක් හරි නැත්නම් ක්‍රිප්ටෝකරන්සි භාවිතයෙන් හරි මුදල් මත හරි පදනම් වෙලා වෙන්න පුළුවන්. ඒක සමහරට පේන්නේ නැති වෙන්න දෙයක් වෙන්නත් පුළුවන්. දැන් කලින් තිබ්බ ස්කෑම්ස් එහෙම තමයි තිබ්බේ ගොඩක් ඒවා. දැන් මොකද මම කිව්ව විදිහට පිරමීඩ් උනත් එන්න ටෙක්නොලොජි පැත්තෙන් උඩට යනවා. හරිද? ඉතින් මේ පළවෙනිම කියනවා තමයි ඇෆිලියේට් මාකටිං සහ පිරමීඩ් අතර කිසි සම්බන්ධයක් නැහැ. මොකද ඇෆිලියේට් මාකටිං කියන්නේ මේකේ ඩිෆිනිෂන් එකම ඇවිල්ලා අනුබද්ධ අලෙවිකරණය. මේක ඇවිල්ලා බිස්නසස් වල සේල්ස් වැඩි කරගන්න කරන පොඩි ටෙක්නික් එකක්. ඉතින් මේක පාවිච්චි කරලා ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. ඉතින් ගොඩාක් අය විවිධ ස්කෑම්ස් වලට සල්ලි දාගෙන දගල්නට ඇඩිය මේ වගේ දෙයක් try කරලා බලන්න. ඇෆිලියේට් මාකටිං කියන්නේ අද වෙනකොට ලෝකේ ගොඩක් අය පාවිච්චි කරන, ගොඩක් අය සල්ලි හොයන්න පාවිච්චි කරන ක්‍රමයක්. right. ඉතින් මේකෙදි ඔයාලට සරලවම කරන්න තියෙන්නේ සරලවම ඇෆිලියේට් මාකටිං වල කරන්න තියෙන්නේ ඔයාලට එක සයිට්ස් තියෙනවා, ප්ලැට්ෆෝම්ස් තියෙනවා. ප්ලැට්ෆෝම්ස් වල විවිධ අයිටම්ස්, සර්විස් ගොඩාක් තියෙනවා. දැන් ක්ලික් බෑන්ක් ගත්තොත් එහෙම සයිට් එකක්. AliExpress ගත්තොත් එහෙම දෙයක්. AliExpress එකේ අපි උදාහරණයක් ගමු. AliExpress එකේ ඔයාලට තියෙන්නේ කරන්න ඔයාලට යම්කිසි අයිටම් එකක් තෝරගන්න පුළුවන්. අයිටම් එකක් හෝ කිහිපයක්. ඒ අයිටම් එකක් හෝ කිහිපයක් තෝරාගෙන ඔයාලට පුළුවන් සරලවම ඒකේ ලින්ක් එකක් අරගෙන ඔයාට ඔයාගේ සෝෂල් මීඩියා වල හරි ඔයාගේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් YouTube channel එකක් තියෙනවා නම් ඔයාට ඔයාගේ මේක ප්‍රොමෝට් කරන්න පුළුවන් විදිහට ඔයාට ප්‍රොමෝට් කරලා ඔයාට යම්කිසි රෙවෙනියු එකක්, කමිෂන් එකක් ලබා ගැනීම හැකියාවක් තමයි මේ ඇෆිලියේට් මාකටිං වලින් ඔයාට කරන්න පුළුවන් වෙන්නේ. හරිද? ඉතින් පැහැදිලි කිරීම කොහොමයි? ඉතින් අපි දැන් බලමු මේක පටන් ගන්න මොනවද අපි කරන්න ඕනේ කියලා. හරිද? පළවෙනිම තමයි ඔයා මාතෘකාවක් තෝරගන්න ඕනේ. කියන්නේ ඔයා නිශ්චිත නිච් එකක්. ඔයා මේ දේ කරන්නේ. ඒ කියන්නේ ඔයාට පුළුවන් එක්ක ඩිජිටල් අයිටම්ස් තෝරගන්න. නැත්නම් මොන හරි ඔන්ලයින් ඉලෙක්ට්‍රොනික අයිටම්ස් තෝරගන්න පුළුවන්. කොහොම ඔයාට විවිධ පැති ගණනාවක් මේකේ තියෙනවා. හරි ඉතින් ඔයාට ඉස්සෙල්ලාම ඔයා මේකේ කරන්න ඕනේ ඇෆිලියේට් මාකටිං පටන් ගන්නවා නම් ඔයා නිච් එකක් තෝරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා කරන්නේ මේ දේ, ඔයා කරන්නේ මේ දේ කියලා ඔයා ඉස්සෙල්ලා අවබෝධයක් ඇතිව මේ දේ කරන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාට සුදුසු අනුබද්ධ වැඩසටහනක්වත් තෝරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට සුදුසු ඇෆිලියේට් මාකටිං ප්‍රෝග්‍රෑම් එකක් ඔයා
තෝරගන්න ඕනේ. ඉතින් මේකෙදි ඔයාට විවිධ සයිට්ස් ගොඩක් තියෙනවා. ලංකාවෙත් සයිට්ස් කීපයක් තියෙනවා. ඉතින් ඒ වගේ නම් 5%යි කමිෂන් එකක් තමයි ගෙවන්නේ. එහෙම නැත්නම් ඔයාට තියෙනවා Amazon Associates තියෙනවා. ඊට පස්සේ AliExpress තියෙනවා. eBay තියෙනවා. ClickBank තියෙනවා. ඉතින් ඔය වගේ තව සයිට්ස් තියෙනවා. ඔයාට self study කරලා ඒ සම්බන්ධව ඉගෙන ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ තමයි අන්තර්ගත සෑදීම. ඒ කියන්නේ ඔයා දැන් ඔයා මාතෘකාවක් තෝරගත්තා. ඔයා අවශ්‍ය platform එකක් තෝරගත්තා. ඉතින් platform එකට අදාළව ඔයාට පුළුවන් ඔයා තෝරගන්න item එකට අදාළව ඔයාට පුළුවන් ඔයාට මේ සඳහා අන්තර්ගත නිර්මාණය කරන්න. ඒ කියන්නේ ඔයාට මේ product ඔයා හිතන්න ඔයා මොකක් හරි electronic item එකක් phone එකක් තෝරගත්තා. ඉතින් phone එක ගැන specification දාලා ලස්සන පොඩි අන්තර්ගතයක් ඔයාට හදලා මේක ඔයාට නිර්මාණය කරන්න පුළුවන්. ඒ කියන්නේ customer කෙනෙක් දැක්කම මේක ගන්න ඕනේ කියන මට්ටමට එන්න වාට එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ තමයි අන්තර්ගතය හදලා ඉවරයි. ඒ කියන්නේ ඔයා පළවෙනි මොනවා දැන් මාතෘකාවක් තෝරගත්තා. ඊට පස්සේ අනුබද්ධ වැඩසටහනක් තෝරගත්තා. ඊට පස්සේ ඔයා තෝරගත්ත ප්‍රොඩක්ට් එකට අදාළව සහ ප්‍රොඩක්ට් වලට අදාළව ඔයා අන්තර්ගතයක් හදාගත්තා. දැන් ඔයාට තියෙන අන්තර්ගත ප්‍රවර්ධනය. ඉතින් අන්තර්ගත ප්‍රවර්ධනයට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. එකක් තමයි ඔයාට වෙබ්සයිට් එකක් තියෙනවා නම් ඔයාට වෙබ්සයිට් එක හරහා ප්‍රචාරණය කරන්න පුළුවන්. නැත්නම් Facebook කරහා ඔයාට විවිධ ක්‍රම වලින් ඔයාට මේක ප්‍රචාරණය කරන්න පුළුවන්. Pinterest වලින් මේ ප්‍රචාරණය කරන්න පුළුවන්. TikTok වලින් ප්‍රචාරණය කරන්න පුළුවන්. ඊට පස්සේ YouTube වලින් ප්‍රචාරණය කරන්න පුළුවන්. ඔය වගේ ඔයාට දැනුම තියෙන සෝෂල් මීඩියා හරහා ඔයාට මේක ප්‍රචාරය කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ තමයි නිරීක්ෂණය කිරීම. නිරීක්ෂණය කිරීම කියන දේ ගොඩක් වැදගත්. ඔයා බලන්න ඕන ඔයා ප්‍රොඩක්ට්ස් කිහිපයක් ඇඩ් කරලා දෙනවා නම් ඔයාගේ මොන ප්‍රොඩක්ට්ස් එකකටද වැඩිපුරම ඔයාගේ මොන ප්‍රොඩක්ට්ස් වලද වැඩිපුරම ක්ලික්ස් තියෙන්නේ. ඔයාගේ මොන ප්‍රොඩක්ට්ස් වලද වැඩිපුර සේල්ස් තියෙන්නේ. හරිද? ඔන්න ඔය සම්බන්ධ පොඩ්ඩක් ඔයා පොඩි නිරීක්ෂණයක් කරන්න ඕනේ. නිරීක්ෂණය කරාට පස්සේ ඔයාට අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙනවා ඔයාට මොකද්ද කරන්න ඕන දේ සහ ඔයා මොකද්ද කරන්න ඕන නැති දේ කියලා ඔයාට තීරණයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. right. ඉතින් ඔන්න ඔය ස්ටෙප් ටික ඔයා ස්ටෙප් බයි ස්ටෙප් ෆලෝ කරොත් ඔයාලා හැකියාව හම් වෙනවා සාර්ථකව ඇෆිලියේට් මාකටිං කරලා සල්ලි හොයන්න. ඉතින් අපි පොඩ්ඩක් මේක සාරාංශගත කරමු. පළවෙනිම අපි ඇෆිලියේට් මාකටිං සම්බන්ධව පොඩි අදහසක් ඔයාලට ලබා දුන්නා. ඒ කියන්නේ මේක ඇත්තටම වෙන්නේ අපි තුන්වෙනි පාර්ශවයක්. අපිට පුළුවන් මොන හරි ඒ අදාළ ප්‍රොඩක්ට් එකක් හරි සර්විස් එකක් හරි ලින්ක් එකක් අරගෙන ඒක ඔයාගේ සෝෂල් මීඩියා වල හරි ඔයාට ප්‍රචාරණය කරන්න පුළුවන් විදියකින් ඒක ප්‍රචාරය කරලා ඔයාට යම්කිසි කමිෂන් එකක් ලබා ගැනීම හැකියාවකට තමයි ඇෆිලියේට් මාකටිං කියන්නේ. ඉතින් මේකේ පළවෙනි ස්ටෙප් එකේදී ඔයාට කරන්න පුළුවන් ඔයාට අවශ්‍ය නිච් එකක් තෝරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට එක නිච් එකක් බෑනවා ඔයාට නිච් කීපයක් හරි යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ තමයි මේ සම්බන්ධව ඔයා අන්තර්ගත නිර්මාණය කරන්න ඕනේ. කියන්නේ ඔයක ප්‍රොඩක්ට් එකක් තෝරන ප්‍රොඩක්ට් එක ලස්සන විස්තරයක් හදන්න ඕනේ. ඩිස්ක්‍රිප්ෂන් එක හදලා මේකේ වාසි අවාසි ස්පෙસિෆිකේෂන් ඔය වගේ දේවල් හදන්න. ඊට පස්සේ තමයි අන්තර්ගත ප්‍රවර්ධනය. අන්තර්ගත ප්‍රවර්ධනය කියන්නේ මේක මාකටිං කරන්න ඕනේ. මාකටිං කරන්න ඉතින් ඔයා දන්න සෝෂල් මීඩියාස් ටික ඔයාලා යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ තමයි ඔයා මාකට් කරපු දේවල් වල නිරීක්ෂණය කරන්න ඕන. කොහොමද ඔයාට මේක ක්ලික්ස් එන්නේ, සේල්ස් යන්නේ කොහොමද? ඒක සම්බන්ධව නිරීක්ෂණයක් කරලා ඔයාට හොඳ දේ මොකද්ද, ඔයාට හොඳ නැති දේ මොකද්ද කියලා ඔයා තීරණය කරන්න ඕන. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ඇෆිලියේට් මාකටිං කතන්දරේ වෙන්නේ. ඉතින් ඔයාට මේ ඇෆිලියේට් මාකටිං සම්බන්ධව ඇත්තටම A to Z කරන්න කොහොමද? ඒ කියන්නේ account එකක් හදාගෙන ඔයාට හොඳ මේකක් තෝරගෙන කරන්න ඕන කොහොමද කියලා දැනගන්න ඕන නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දිනවා ඔයාලට පුළුවන් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. මට මේ සම්බන්ධ වැඩිදුර ඕන ඇෆිලියේට් මාකටිං කරන්න හොඳ සයිට්ස් මොනවද? ඔය වගේ ඔයාලට තියෙන පැන නගින ප්‍රශ්න අප වෙත යොමු කරන්න. අපි ඒ සඳහා වීඩියෝස් නිර්මාණය කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි අනිවාර්යෙන් මතක් කරන්න ඕන දෙයක් තමයි ඔයා ඔන්ලයින් බිස්නස් එකක් හරි ඔන්ලයින් විදිහකට සල්ලි හොයන්න එනවනම් හරි ඔයා අද පටන්ගෙන හෙට වෙද්දි මේකෙන් මුදල් උපයන්න බලාපොරොත්තු වෙන්න එන්න එපා. ඒක කිසිසේත්ම කරන්න බැරි දෙයක්. මොකද මම අවුරුදු 3මාරකට 4කට අධික අත්දැකීම් මත පදනම් වෙලා කියන්නේ එහෙම කරන්න බෑ. මොකද ඔයා ඉස්සලම තේරුම් ගන්න ඕන ඔයාට ඕනේ ඔන්ලයින් හරහා සල්ලි හොයන්නද නැත්නම් මොකක් හරි විදියකින් කරලා ගේමක් ගහලා සල්ලි හොයන්නද කියලා. මොකක් හරි විදියකින් කරලා ගේමක් ගහලා සල්ලි හොයන්න එනවනම් ඔන්ලයින් බිස්නස් වලට එන්න කලින් ඔන්ලයින් earning methods try කරන්න කලින් ඔයා දෙපාරක් තුන් පාරක් හිතන්න. මොකද එහෙම කරොත් සමහර විට ඔයා විවිධ වංචා වලට ස්කෑම්ස් වලට අහු වෙලා ඔයාට මේ ෆීල්ඩ් එක පවා එපා වෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි මේ සම්බන්ධවත් ඉදිරියේදී දිගින් දිගටම කතා කරමු. අපි වීඩියෝස් වලදී අපි කතා කරමු. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේ වීඩියෝ එකෙන් ඔයා යමක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. තව කෙනෙක් මේක බලලා දෙයක් ඉගෙන ගන්න අවශ්‍ය නම් තව කෙනෙක් මේ දේ දැනගෙන ඒකෙනත් ඉදිරියට යන අවශ්‍ය නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේක ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න පුළුවන්. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට subscribe කරන්නත් පුළුවන්. ඒ වගේම තමයි කලින් කිව්වා වගේම මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට මොන හරි request කරන්න ඕන මොන හරි online earning methods තියෙනවා නම් ඒවත් request කරන්න comment section එකේ අදහස් දක්වන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඊළඟ වීඩියෝ එකෙන් අපි තවත් මේ වගේම මාතෘකාවක් ගැන කතා කරමු. එහෙනම් හැමෝටම good luck. ජය වේවා. We teach,
We guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.